මාගම්පොළ පුවත් මාගම සිදුවන සියලු සිදුවීම් එසැනින් දැන ගැනීම සඳහා අපව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ඔබන්න. ඔබට සුබ දවසක්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ මගින් දියත් කරනු ලබන ආදරය සමාජ සත්කාරක වැඩසටහන යටතේ ගංවතුරින් හා නා යාමෙන් විවතට පත් ශ්‍රී ලංකාවේ සෑම ප්‍රදේශයකම පාසල් දරුවන් හට අවක්ෂ පාසල් උපකරණ ලබා දීමේ වැඩසටහනට සමගාමීව ආරම්භ කරමු ප්‍රථම වැඩසටහන අද දින තිස්සමහාරාම ජනාධිපති විද්‍යාලයෙන් ආරම්භ කරන ලදී. මෙම වැඩසටහන යටතේ තිස්සමහාරාම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය ආවරණය කරමින් තිස්සමහාරාම මාගම විද්‍යාලය, නැදිගම්වල විද්‍යාලය, හම්බන්තොට බූන්දල ආදී ප්‍රදේශවල පාසල් දරුවන් 1500කට අධික ප්‍රමාණයක් සඳහා පාසල් උපකරණ ලබා දීම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් හා පාර්ලිමේන්තු මන්ත්‍රී ඩී.වී. චානක මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කරනු ලැබුණා. න්‍යාය පත්‍රානුකූලව තිබෙන්නේ මේ ව්‍යසනය හේතු කොටගෙන ලංකා නිදහස් වුණා. ඒ වගේම.